ඔයාටත් වෙන්ඩර් කෙනෙක් වෙන්න ඕන නම් ඔයා කරන්න ඕනේ ඔයාගේ නමේ මුල් අකුර පෙන්නන මෙතන දකුණු පැත්තේ ඉහළ කෙළවරේ රවුමක් ලෙස පෙන්වා ඇති අයිකන් එක ක්ලික් කරලා become vendor click කරන්න. ඊට පස්සේ ඔයාට ලෝඩ් වෙනවා වෙන්ඩර් ප්‍රොෆයිල් එක. ඒක සෙටප් කරන්නේ ඉස්සෙල්ලාම ඔයාගේ ෂොප් එකේ නම ස්ටෝස් එක නම යොදන්න. ඊට පස්සේ ඕනර් නේම් කියන තැනට ඔයාගේ නම නැත්තම් එම ෂොප් එකේ අයිතිකාරයාගේ නම යොදන්න. ඊට පස්සේ ඔයාගේ කැටගරි එක මොකක්ද කරන්නේ, වෙඩින් ප්ලෑනින්ද, ඩෙකොරේෂන්ද, කේක්ද, සැලුන්ද ඒක. ඊට පස්සේ ඔයාගේ කන්ටැක්ට් ඩීටේල්ස් ෆෝන් නම්බර්ස් දෙකක් හෝ එකක් යොදන්න. ඊට පස්සේ ඔයාගේ ඇඩ්‍රස් එක, ඔයාගේ හරිම ඇඩ්‍රස් එක එතනට යොදන්න. ඊට පස්සේ ඔයා ගැන විස්තර ටිකක්. ඒ ඔයාට පුළුවන් chat GPT හරි දාලා ගන්න. chat GPT දාලා ඒක එකපාරෙන් කොපි කරලා ඒක පේස්ට් කරන්න about එකට. ඊට පස්සේ මෙතනට ඔයාගේ ලෝගෝ එක choose file දීලා ඔයාගේ ලැප් එක හරි කම්පියුටර් එක හරි තියෙනවා නම් ඒක සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ ෂොප් එක ඕපන් කරපු ඩේට් එක, ඉයර් එක, ඊට පස්සේ ඔයාගේ දිස්ත්‍රික් එක, ඊට පස්සේ ඔයාගේ සිටි එක, ඊට පස්සේ අනිවාර්යෙන් ඔයාගේ ගම. ඒකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ කස්ටමර්ස් ඉතාම ලේසියෙන් ඒකට සම්බන්ධ කරගන්න. ඊට පස්සේ ඔයාගේ වෙබ්සයිට් එකක් තියෙනවා නම් ඒකේ ලින්ක් එක, Facebook link එක, Instagram මොනවා හරි තියෙනවා නම් ඒකේ ලින්ක් එක, TikTok link එක අවසානට save profile කියලා ක්ලික් කරන්න. එතකොට ඔයාලට පෙන්වන්නේ 100% complete verification pending කියලා. ඒක.